මේ අප්‍රේල් මාසේ ඔෆිස් එකේ අවුරුදු පාටි වලට, එතකොට අලුත් අවුරුදු උත්සව වලට, ඒ විතරක් නෙමෙයි නෑදෑ ගෙවල් වලට යනකොටත් හැඩම හැඩට ලුංගියක් ඇඳගෙන යන්න රහස් තුනක් කියලා දෙන්නද? පළවෙනි රහස තමයි හොඳ තද ලෙගින් එකක් යටට ඇඳගන්න. දෙවෙනි රහස තමයි මෙන්න මේ ගැටේ. ගැටේ තදට ගහන්න ගහන්න ඇඟේ හැඩ වැඩියෙන් පේනවා. ඊට පස්සේ හොඳට මෙන්න මෙහෙම තද කරලා ගැටේ ගහලා දැන් තියෙන්නේ ඔන්න රැලි ටික තියන්න. අන්තිමට තියන්න ඕනේ එළියෙම තියෙන රැල්ල. ඒ කියන්නේ ඇතුලේ රැලි දෙක තුන තියලා තමයි අන්තිම රැල්ල අපි එළියෙන් තියන්නේ. තුන්වෙනි රහස අපිට ඕනේ වෙනවා කටු දෙකක්. එක කටුවක් උඩින් රැලි ටික අල්ලලා ගහන්න. ඊගාව කටුව ඇඟේ හැඩේ එන විදිහට වැඩිපුර සාය වගේ ටික අල්ලලා දණහිසට පහළින් පොඩ්ඩක් ගහන්න. තව ලොකු රහසක් තියෙනවා. පුළුවන් නම් පුංචි හරි හීල් එකක් දාන්න. ඒකෙන් තවත් ඔයාගේ බොඩි ෂේප් එක වැඩිපුර පේන්න ගන්නවා. අලුත් අවුරුද්දක්, අලුත් මාසයක්. ඉතින් ඔයත් අලුත් වෙන්න. සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා..